මෙන්න කොළඹ මහනගර සභාවේ ඡන්ද ප්‍රතිඵලය. ජාතික ජන බලවේගය ඡන්ද 81514යි, සභිකයන් සංඛ්‍යාව 48යි. සමගි ජන බලවේගය ඡන්ද 58375යි, සභිකයන් සංඛ්‍යාව 29යි. එක්සත් ජාතික පක්ෂය ඡන්ද 26297යි, සභිකයන් සංඛ්‍යාව 13යි. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඡන්ද 9341යි, සභිකයන් සංඛ්‍යාව 5යි. ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය ඡන්ද 8630යි, ලබාගත් සභිකයන් සංඛ්‍යාව 4යි. එක්සත් ජනරජ පෙරමුණ ලබාගත් ඡන්ද සංඛ්‍යාව 2157යි, හිමි කරගත් සභිකයන් ගණන 1යි. ස්වාධීන කණ්ඩායම 1 හිමි කරගත් ඡන්ද ගණන 1909යි, ලබාගත් සභික සංඛ්‍යාව 1යි. ස්වාධීන කණ්ඩායම 2 ඡන්ද 1791යි, සභිකයන් ගණන 1යි. DNA ලබාගත් ඡන්ද සංඛ්‍යාව 1370යි, සභිකයන් ගණන 1යි. NPPT ලබාගත් ඡන්ද ගණන 950යි, සභිකයන් සංඛ්‍යාව 1යි.